එලිමිනේට් වෙලා. හරි මුවේ. රෝලට ගහගත්තා. හරි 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 හරි. මාර අවුල නේ බං. මාර සීන් එක මොකද කරන්නේ? අම්මට මෙන්න. හරි හරි මෙයා කණ්ඩ යන්නේ නෑ. හරි හරි. අල්ලන් සෙල්ලම් කරනවා. ගහන්න එපා ඒ. එල නයිස්. නෑ. එල. මැච් එක. එල ඕයි ඕයි ඒක නම් සුපිරි ඈ. එතන ෂොට් ටික නම් මරු ඈ. නේද? ෂොට් මරු. හතරයි. මයිට බලන්න තියෙන චාන්ස් එක නැති වෙනවා හොඳේ. බලාගෙන ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. දැන් බලමු මචං අපේ පැනල් බොම්බ් ටෙක් ගේ වැඩ කෑල්ල. මට කොඩිය දාපන් පුඩින්. හිටපන් කොඩිය තමා දෙන්නේ ඔබට. පුඩින් කවුද බං? මට පුඩින් කියන්නේ. මේ කවුද ඉන්නේ මේකේ? ඉන්නේ ලකා කියනවා පුඩින් කියන එකක් නෑ ඔක්කොම කියනවා ඔක වෙලා තියෙන්නේ. රසයි. හදපන් ෂැඩෝ හදපන් හදපන්. මේ පාස උඹට තනි උඹට මොකද්ද බං මොකද්ද බං ලකා උඹට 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 ලකන්ත වරෙන් ලකන්ත. ආ යමන් ස්පෙක් ස්ලොට් දෙක දාපන්. ස්පෙක් ස්ලොට් දෙක දාපන්. සීක්‍රට් ක්ලූ එක දාපන්. හරි හරි. හරි නේද හරි නේද හරි නේද? කොහොමද ස්පෙක් ස්ලොට් එක හදන්න? බලපන් හරි නේද? අර මාර නිකන් අර මොකද්ද මන්ද කියන්නේ 133යි කියලා. හරි යා. හරි ඔන්න එන ID password දෙනවා ළමයි. සීට් බෙල්ට් දාගන්න පාස්වර්ඩ් එක 608 මොබයිල් හතරක් එන්න. ඒ මට ගොත ගැහෙනවා. Wolfra JB Andrew Hayato හරි පාස්වර්ඩ් මාරු කරපන්. Wolfra JB Andrew Hayato Auto Flash Kairos ඒ මේ EP skill ගහන්න බෑ ළමයි යා. ඒ කික් කරපන්කෝ ෂැඩෝ. ගහන් යකෝ. හරි මේ මොනා එක්කෙනෙක් එහා පැත්තට පයින් ළමයි. ආ හරි මේ පැත්තට එන්න ෂැඩෝ බලන්න චෙක් කරගන්න. ඔයාට ඕන කරන ඔක්කොම ෂැඩෝ චෙක් කරගන්න. ආ අපි චෙක් කරමු. ඇක්ටිව් ස්කිල් නැද්ද බං ඒකේ? මේ අර TDM wizard. Wizard කියන්නේ කවුද බං? මේ වන් වස් ෆෝර් එක එදා ගැහුවේ අර වන් වස් ෆෝර් එක. ඉතින් ඒක උගේ ඇකවුන්ට් එක නෙමෙයි වෙන එකෙක් කිව්වනේ බං. ඔව් උගේ නෙමෙයි. ඒ ටජාෂිගේ ස්කිල් බැලුවේ නෑ ඔය ටඩාෂ්. ටඩාෂ් මෙහෙට යනවා. ආ හරි. ටඩාෂ් බෑ බෑ හෙල්මට් දාන්න බෑ හෙල්මට් දාන්න බෑ හීල් කරන්න බෑ. රෂ් කරලා ගහන්න ඕනේ. මේ කට්ටියම රෂ් කරලා ගහන්න ඕනේ යා. හරිද? දැම්මා කල්ලමු සුද්දෝ දැම්මා. අනේ මචං ලසිත් මගේ චැට් එකේ දාන්න එපා අනිත් අය. අනිත් අය රෙකමන්ඩ් කරා ඒ ඌත් එක්ක මේවා කරන්න ගිහිල්ලා මේවා වුණා. මට දාන්න එපා ඉතින් මං නෙමෙයිනේ ප්‍රොෆයිල් එක බලන් හිටියේ. අම්මට මේ නොක් කියපන් ඕයි ඕයි. අන්න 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 නොක් එකාට හෙඩ්ෂොට්. අන්න නොක් එකාටත් හෙඩ්ෂොට් ළමයි යා. අන්න කකුලට ගැහුවත් හෙඩ්ෂොට්. අයියෝ මූ ෆයර් කරේ නෑ බං. ආ හරි හරි මෙයා කණ්ඩ යන්නේ නෑ. ඔන්න බලපන් ඇප නැති වෙන කාමක් කන්නේ නෑ. ඔහොම ගැහුවොත් අපේ බල්ලට මොබයිල් එකක් දුන්න අම්මට හුඩු. ආ හරි හරි හරි. ඒ මේ මූට මොකද්ද බං මේ වෙලා තියෙන්නේ? ඕයි ඕයි අම්මා රෙද්දයි කිව්වලු. ඔයි උయ్యෝ මූට මොකද්ද මූණේ යකෝ කිලා. මට මේ මූ ඒ මූ කොහෙටද පයින්නේ කොහෙන්ද? ඒ එක එකගෙන් නම් ගැහුවොත් මං හොඳයි. ඈ? එක එකගෙන් නම් උගේ කවරින් බලපන්කො බිජ්ජෝ. හතරමගෙන් හතරත් එක්කම එක ලං ගැහුවොත් නම් බං මූට එක කාගෙන් හරි වදිනවා. ඔව්. ඈ දුරට යන්න. අඩේ මට කතා කරන්න හිතෙන්නේ නෑ මුගේ කලින් එකේ වැදිච්ච ෂොට් ටිකට බං පැනල් නෙමෙයි මූ ජනෙල් වගේ බං ඒ ෂොට් ටිකට නම්. ෂොටින් ගැහුවේ නෑ නේ. ඈ. හරි හරි හරි. හරි හරි හරි. හරි හරි මං දැනගත්තා. මම දැනගත්තා මං ඒක හරි හරි ගෑවේ. මං දැනගත්තා. බලාගෙන ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාමු ළමයි. ආ ඔයි යෝයි අම්මගේ රෙද්දයි බං. අන්න අන්න ළමයි. හරි හරි මෙයා කණ්ඩ යන්නේ නෑ. හරි හරි. අල්ලන් සෙල්ලම් කරනවා. ගහන්න එපා ඒ. ඔයි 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 තාත්තා කැංගරුවෙක්ද බං ෂැඩෝ? මූ වැඩ කෑලි දානවනේ බා. ඒ බොයිස් මූ වැඩ කෑලි දානවා බා. ඒ අපරාධ. මාත් ඇහුවනේ බං තාත්තා කැංගරුවෙක්ද කියලා. අඩේ සොරි බං ෂැඩෝ. මට සිරිවෙන ගිහිල්ලා මූ ගැහුවේ බං අර අතන කැංගරුවෙක් වගේ පැන පැන. උඩ පැන ඈ? ඒකනේ ඕපන් එකේ. ඒ ෂුවර් ෂොට් ආ. මෙහෙම ගහන එකෙක්ට බං කවුද බං මේ චැට් එකේ හැකෙක් කියන්නේ? හැලෝ. ඔව් ඉතින් නොකියත් බෑ. ෂුවර් නෑ. මචං මෙහෙමයි ගහන ස්ටයිල් එකෙන් තේරෙනවා බං මේ මොකද්ද ගහන්නේ මොනවාද කොහොමද කියලා තේරෙනවා බං. ඔයි මේ මූට මොකද්ද බං මේ වෙන්නේ? අම්මාගේ රෙද්දයි ගෝල. මූට මොකද්ද බං මේ වෙලා තියෙන්නේ? ඕයි ඕයි ඒ ඔළුවට විතරනේ ළමයි වදින්නේ. ඕයි ඕයි මේ ඇඟට වැද එක කහ ඒයි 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 එක කහල් කෑල්ලක්වත් ගියේ නෑන් ළමයි. හරි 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 හරි. ටෙක්නොලොජි නෙමෙයි ටොක්. ඕයි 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 මූට මොකද්ද බං මේ වෙලා තියෙන්නේ ළමයි? නේ බං. මාර සීන් එක මොකද කරන්නේ? ඒ අම්මට මෙන්න. ඔයි ඒ ඌ ගියානේ බං අර හෙට කවර්නේ බං. ඈ බං. ඔය මූ මගේ එකවුන්ට් එකත් ප්ලේ කරා ඈ. ඒ හින්දා රිපෝට් එකක් ගහන්න එපා. පට සිරි ඔයි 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 මූට මොකද්ද මේ වෙලා තියෙන්නේ? ෆුට් බ්‍රේකර් ගහන මොන ලොල්ලාද බං? එහා පැත්තේ එල. අවුල් ළඟ ගහන්න උත්තර. Double kill. Triple kill. මූ මගේ කවුන්ට් එකත් ගැහුවා ළමයි යා. ඇක්ඩිට අම්මෝ මට සිරි වෙනවා. මූ මගේ කවුන්ට් එකත් ගහ ගන්නවා ළමයි. ඔයි ඔයි අරු බා ළඟට. ඌ නම් කෙලින් හිටියේ බං ගහපන් ගහපන් කියලා අරු. නැමිලා නැමිලා. ඔව්. මොකක් කරේ කරන්නේ මං හිටියේ. අපරාධ. ඔය අපරාධ ෂොට් එක ඈ. ඔය මූට හිල් වලින් පුරු රිංගලා නම් බං හොඳ පුරුදුයි ඈ. හරි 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 හරි. ඔය මං දන්නවා කැටේම දාන්නේ ඕකට තමයි ඈ. කැටේම දැම්මේ ඕකට තමයි ඈ. අම්මෝ. කම්. ආ. ඒ ආ නෑ. මුන්ට අරුගේ හෙල්මට් එක. UMP. ඔය ආයි හරි UMP එකෙන් අරින්න අරගෙන ඒ පාර. ඌ එක එක ඒවලි මූ එක එක ඒවලට ආසයි වගේ ළමයි. ඕයි ඕයි. ඔළුවටම ගහන්නේ කොහොමද අයියේ? කෝස් එකක් කරන්නේ නැද්ද? ෂැඩෝ කරන්නේ මේ දවස් ටිකේ. ඒ ගෑන් ළමයිට විතරනේ. ඔව් ඒක තාම ඒ සයිලන්ස් බං. වැදුනා කීන් ගන්න වැදුනා. ඒ මේ මූ මට හිරියන මූ ගහන පාරවල් බං. කටත් ඇරෙනවා මගේ. ඕයි ඕයි ඕයි. මචං මූ හරියන්නේ නෑ. මුව පරීක්ෂාවකට දාන්න වෙනවා. දැන් අහන්න එපා සඳු අයියටත් දැන් තීරලා කියලා ඈ. ඔව් තමයි අපි මෙච්චර කල් කිව්වේ. හරි හරි. අන්තිම එකෙන් කයි කියලා උඹට හිතෙන්නේ නැද්ද? මටත් ඒ විදිහට නතර වෙන්න. උඹ හිටියනම් ඔය කියනවා දේවල් කටෙන්. හරි හරි හරි. යන්නේ නෑ. ඌට අන්තිම ගහනවා බං. ඔන්න බලපන් හැචුක් ගාලා වදින ඔළුව. ඔන්න බලපන් ඈ නැද්ද කියලා. ඔය කෑවොත්ලා ඉවරයි ඈ. අරුගෙන් කරුම ඩෙසර්ට් පාරක් වදීද වන්ද මට හිතෙන විදියට. හරි හරි හරි. එක්ක මූ එලිමිනේට් හරි මූ බෝලට ගහගත්තා. හරි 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 හරි. හරි හරි හරි. හොඳ වැඩේ ඌ වෘතල් කරාට බා. පහ වෙන පීරිසියක් උඩ නැගලාද බං යන්නේ මූ. පහ වෙනවා වගේ. අම්බෝ. එහෙම ගහන්න හොඳ නෑ බං මොනවා වුණා. නැද්ද උඹ කියන්නේ? ළඟට එන්න ඉඩ නෑ වගේ. අපරාධය ඈ එතන නම් ෂෝට් පාරක් තියාගන්න තිබ්බා ලස්සන පාරක්. ඔයි ඔයි. UMP පාරක් ඇයි බං ගහන්න නැත්තේ? ඕක තියාගෙන ඌ පොල් කඩනවද? භාවනා කරනවද? ඔන්න හැචුක් ගාලා මූට වදිනවා මෙතනින් ඈ. ඔන්න බලපන්. ඔව්. ඔන්න බලපන්. හරි ඔන්න හැචුක්. හරි හරි. ඔන්න. හරි හරි හරි. හරි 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 හරි. ආවනේ අපරාධේ බං. මැරෙනකම් බලාගෙන ඉන්නේ අපි දෙන්න විතරද බං? මූ මැරෙනකම් බලන් ඉන්නේ. එහා පැත්තේ වුණොත් හරි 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 හරි. හරි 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 හරි. හරි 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 හරි. ඒ කරන්න අන්න ඔය එකක්. මේ මූමයි ගහන්නේ අරට. ගෙරි වැඩ කරන්නෙත් මූමයි ගහන්නෙත් මූ. අයිස්සත් එහෙම ලොකුවට බෑ. හරිද? නෑ. ඒ මායි පොඩි 2 6 එකක් ගහන. අනේ පලයන් බයි යන්න මොන 2 උඹ හැක් නේ ගහන්නේ. ඔයා දැකලා නෑ නේ ඔය ප්ලේ එක. උඹ හැක් නේ ගහන්නේ. ඒකින් උඹට දෙන්නේ නෑ මං කස්ටම්. ආ මේ ෂැඩෝට දීලා තියෙන්නේ. අම්මෝ මේ අඩේ හොයි අපෝ ෂැඩෝ උඹ ඊට වැඩිය හොඳයි බං ෂැඩෝ එලවා. ෂැඩෝ අර බලපන් ලස්සනට පැනපු එකාට ගහගත්තේ නෑ නේ බං. නැමුණා කියනවා. ඔන්න මූ මේක් කන්නේ තරුවගෙන්මයි. ඔන්න බලපන්. අරු ඉන්නවා තාම ඔන්න බලපන්. ඔන්න ඔය ඉන්නේ ඔය ඉන්නේ ඔන්න. ඔන්න ඌ තමයි ඔය එන්නේ. ඌ තමයි ඔය එන්නේ. මරුවා. මුටත් ගහයි ඔන්න. මූටත් ගහයි අරූ තමයි මචං චුට්ටක්. කොහෙන් හරි ඉඳලා ඔන්න බලපන්. ඕකට ගැහුවා හරි. අරූ ඉන්නේ ඈ. අරූ ඉන්නේ මල්ලේ. මගේ ටර්න් එකට යන්න මල්ලි. හරි. ඌ හීල් වෙනවා. ඌ බෝල් වටක් දාගන්නද මන් දන්නේ සෝන් එකට ගිහිල්ලා. හරි හරි හරි. හරි හරි ඌම එලිමිනේට් බා. මේ මූ එලිමිනේට් කරන සීන් හරි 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 හරි. හරි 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 හරි. ඔව් හරි හරි. අම්මෝ අම්මෝ වෙලා බෑ වෙලා බෑ. තව ටිකකින් මචං ඇචුක් ගන්නවා. මේ බොයිස් ලයික් 2K කරමු මචං කට්ටියම ලයික් 2K කරමු. අලව්වෙත් ඔය වගේ වුණාලු. යසයි. මේ අපේ ටීම් එක ඊළඟට ගහන්න මොකද්ද තේරුනේ? කට්ටිය ෂෙයා පාරක් දාමු මචං කට්ටියම ලයිව් එක ලයික් එකක් දාමු බොයිස්. සඳ ඔය වගේ නම දාලා එක එක කට්ටිය රවට්ටනවා. එක එකාගේ ඇකවුන්ට් උස්සනවා. මගේ ඇකවුන්ට් එකත් චුට්ටක් බලනවා. ඉතින් මට බලන්න දෙයක් නෑ බං මම ඇකවුන්ට් සෙලින් වලට මුකුත් කිසිම දෙයක් කරන්න නෑ. ඉතින් හොරුන්ට අහු වෙන්න එපා. ඔයාලා එහෙම අහු වුණා නම් පුළුවන් නම් ඉතින් ඌගේ නම්බර් එකට මැසේජ් කරලා මොකක් හරි ඇකවුන්ට් එකක් සල්ලි වලට ගන්න විදියට මැසේජ් කරලා සල්ලි මේ සල්ලි වලට ගන්න විදියට මේ හරි සල්ලි වලට ගන්න විදියට මැසේජ් එකක් දාලා ඊට ඌගේ බැංක් ඩීටේල්ස් අනම් මනම් ගන්න try කරන්න ඉතින් මචං වෙන කරන්න දෙයක් නෑ බං ඉතින්. Binance top up තාම හදලා නෑ බං. Binance එකේ පොඩි කේස් කෝස් එකක් තියෙනවා බං. අඩේ අපරාධ ෂුවර් ෂොට් ආ. එල නයිස්. නෑ එල. මැච් එක. එල ඕ යෝ ඒක නම් සුපිරි ඈ. එතන ෂොට් ටික නම් මරු ඈ. නේද? ෂොට් මරු. හතරයි. හරි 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 හරි. හරි හරි. වෙලාවට ෂැඩෝ. ඌට හැචුක් ගාලා ඩෙසර්ට් ෂොට් එකෙන් ඩෙසර්ට් එකෙන් මිරික ගත්තා. එල නයිස් බං. අනිත් එක ඌ ඉවර කරයිද බං? මැච් එක ඉවර කරයිද? ඉවර කරයි. මේ ගහයි ඌගේ වෙපන් ස්විච් එහෙම බලපන්කෝ බං. අඩේ අපරාධය. අපරාධ. ඒ නයිස් ඔයි. මේ හිල්ලස්සෙන් පුරු පැනලා හොඳට පුරුදුයි යා. පැචුක් ගාලා මට හිතෙනවා මුගෙන් වදී කියලා බං. ෂැඩෝට. ඊළඟ ලයිව් එකේ කොල්ලෙක්ට මචං අම්මෝ. ඕ නයිස්. ලයිව් එකේ කොල්ලෙක්ට චාන්ස් එක තියෙනවා සටස් ගාලා එන්න මචං. කලින් ප්ලේ කරලා තියෙන කට්ටිය එන්න. අඩෝ වෙල් ප්ලේඩ් ආ වෙල් ප්ලේඩ් ෂැඩෝ. ෂැඩෝ වෙල් ප්ලේඩ් ආ.